දිවයිනේ බොහෝ පළාත්වල විශේෂයෙන් සවස දෙකෙන් පසු වැසි හෝගි ගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එම දෙපාර්තමේන්තුව පැවසුවේ ඇතැම් ස්ථානවලට විශේෂයෙන් මධ්‍යම සබරගමුව ඌව බස්නාහිර සහ වයම පළාත්වලත් අම්පාර මඩකලපුව ගාල සහ මාතර දිස්ත්‍රික්කවලත් මිලිමීටර 100ක පමණ තද වැසි ඇතිවිය හැකි බවයි. වේලා උදෑසන 8:30යි. ඔබට මේ දක්නට ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයට ඇදහැල්න වර්ෂාපතනයයි. අද උදෑසන සිටම කොළඹට සහ අනෙකුත් පළාත්වලට මිලිමීටර 100 ඉක්ම වූ වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළා. ඒ වගේම දහවල් සහ සන්ධ්‍යා කාලයේදීද මිලිමීටර 100 ඉක්ම වූ වැසි බස්නාහිර, ඌව, මධ්‍යම සහ තවත් ප්‍රදේශ රැසකට ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. ඔවුන් වැඩිදුරටත් පෙන්වා දෙන්නේ දිවයින ආශ්‍රිතව ඇතිවන්නා වූ වායු ගෝලයේ කැළඹිලි ස්වභාවය මේට හේතුව බවයි. දැන් ඇත්තටම අපි දැන් අන්තර් මෝසම් සමයේ ඉවර වෙලා නිත්‍තික මෝසම් සමයේ පෙර මෝසම් කාලේ තමයි ඉන්නේ. පෙර මෝසම් කාලේ මෝසම් ද්‍රෝණිකාව දිවෙන්ට දකුණින්. එතකොට මේකේ ඇතිවන කැළඹිලි සහගත තත්ත්වයන් නිසා තමයි මේ වැසි තත්ත්වය වැඩි උනේ. මේ මාසෙම ඉතිරි දවස් ටික ජූනි මාසෙ මුල සුමානේ බස්නාහිර දකුණු සබරගමු මධ්‍යම පළාත්වලට විශේෂයෙන්ම වැස්සට බර කාලුණයක් අපේක්ෂා කරනවා. ඒ නිසා කඳුකර ආශ්‍රිත ප්‍රදේශවල ජනතාව වගේම ගංගා නිම්න ආශ්‍රිත ජනතාවත් ඒ හා සම්බන්ධ අවධානය අධික වර්ෂාවත් සමග දිවයින පුරා ජලාශවල ජලමට්ටම ක්‍රමයෙන් ඉහළ යමින් නැතැයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය ප්‍රකාශ කළා. එහි සහකාර අධ්‍යක්ෂ ප්‍රදීප් කොඩිප්පිලි මහතා සඳහන් කළේ මේ හේතුවෙන් අද දිනේත් වර්ෂාපතනය තවදුරටත් වර්ධනය වුවහොත් ආපදා අවදානම් සහිත ප්‍රදේශවල ජනතාව විමසිලිමත් විය යුතු බවයි. මේ වෙන විට දිස්ත්‍රික්ක ගණනාවක වැසි සහිත තත්ත්වයන් වාර්තා වෙමින් පවතිනවා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ නවතම දත්තානුව මේ වෙන විට දිවයිනට බස්නාහිර දකුණ සහ නැගෙනහිර දෙසින් වෙන මුහුදු ප්‍රදේශවල ක්‍රියාකාරී වලාකුළු පද්ධතියක් වර්ධනය වී ඇති බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් මේ හේතුවේ කාලගුණ වාර්තා පෙන්වා දෙනවා පළාත් රැසකට තද වැසි සහිත තත්ත්වයන් අද බලාපොරොත්තු විය හැකි බව. විශේෂයෙන්ම මිලිමීටර් 100ක් පමණ තද වැසි බලාපොරොත්තු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම අපේ ගංගා දෙපස ජනතාවටත් එකම කඳුකර ජනතාවටත් මතක් කර සිටිනවා හදිසි අවස්ථාවක් ඇති වුවොත් ඉවත් වීම සඳහා සූදානම් සිටින ලෙස මෙම සීලම ජනතාවගෙන් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ ලෙස ඉල්ලා සිටිනවා.